ලාංකිකත්වය නීතිගත කරනවද? මොකද කරන්නේ? නීතිගත කරන්න වෙනවා නේද? ඕලු මල් වගේ ඇඟපොත සාමාන්‍ය පොඩි කොල්ලන්ට ලොකු පොඩි මේ ලොකු කොල්ලන්ට විතරක් අයිති එකක් නෙමෙයි ඕක. මුළු මහ සමස්තයටම ඕක කරන්න පුළුවන්. ඒ කියන්නේ අපි හිතන්න දැන් පොඩි කොල්ලෝ ලස්සනයිනේ. පොඩි කොල්ලන්ගේ කකුල් දැක්කහම ඉන්න බෑ නේද සමහරුන්ට. සමහරුන්ට ඉන්න බෑ. සමහරුන්ට නිකන් නළි කවනවා වගේ. අන්න ඒකයි. ඉතින් ඕක සමස්තය ඔක්කොටම කරන්න පුළුවන් වෙන්න ඕනේ. මම කියන්නේ නම් දැන් මං දැක්ක මේ අදත් දැන් මං මේ තායි වල වීඩියෝස් වල පොඩි කොල්ලෝ මේ කොට කලිසම් වාගේ ඇඳගෙන ෂෝටක් ගහලා, ඒ කියන්නේ අර බොටම් කිටි වාගේ ඇඳගෙන ඩාන්ස් කරනවා සුද්දට පේන්න ඉස්සරහා. අන්න ඒවා නීතිගත කරලා දෙන්න මේ. එතකොට ඔය ප්‍රශ්න ටිකක් අඩු වෙයි. ආන් ඒකයි. ඔය ගණයෝ පන්සල් වල කියන ඒවා අහන්න එපා. උන් ඊට වැඩිය සෙක්ස් වැඩ කරනවා. සිවුර දැම්ම කියලා උන් මේ රහත් වෙලා නැහැ. ඒ හින්දා මෙහෙම මේක නීතිගත කරන මාර්ගෙට චුට්ටක් එන්න බලන්න. ඒකයි. මේ ඒක තමයි කරන්නේ. මට නම් මොකෙක්වත් දැන් මම ඇවිල්ලා මං කියලා දෙන මම සෙවලෙක්, මං ප්‍රේතෙක්. නමුත් මම කියනවා මේක නීතිගත කරලා දෙන්න කියලා. මගේ ආදරේ ගේ කොඩිය විතරයි. මගේ ආදරේ ඒ අයියේ කොඩිය විතරයි. ඒකයි මම අයියේ ප්ලස් ප්ලස්. ඒකයි. අපි තව වොයිස් එකකින් හම්බෙමු ඉස්සරහට. හරිද?.